හරි. අපි මේ වීඩියෝ එකෙන් බලමු Python වල තියෙන arithmetic operators මොනවද කියලා. ඇත්තටම arithmetic operators කියන්නේ අංක ගණිතමය කර්ම. ඉතින් ඔයාලා ඉස්කෝලේ යන කාලෙත් ඉගෙනගෙන ඇති අංක ගණිතමය කර්ම කියන දේවල් එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම ඒ වගේ දේවල්. ඉතින් Python වලදී අපි බලමු ඒක කොහොමද use වෙන්නේ කියලා. right. මම මේ විදිහට x කියලා variable එකක් හදාගෙන ඒකට assign කරන්නම් 10යි කියලා. ඊට y කියලා variable එකක් මම හදා ගන්නවා. ඒකට මම දෙනවා pi කියලා. right. ඊට පස්සේ මම මෙන්න පල්ලෙහාට ඇවිල්ලා print function එක දාගෙන ඒක ඇතුළේ මම දානවා x එකතු කිරීම y. ඔන්න පළවෙනි arithmetic operator එක විදිහට අපිට එකතු කිරීම ගන්න පුළුවන්. ඊට පස්සේ මම පල්ලෙහාට ගිහලා print එක දානවා ආයෙමත්. දාලා ඉවරලා මම x අඩු කිරීම y. ඔන්න දෙවෙනි එක විදිහට අපිට අඩු කිරීම ගන්න පුළුවන්. ඊට පස්සේ මම ආයෙමත් print එක දාලා x බෙදීම y. x බෙදීම y කියන එක අපිට තුන්වෙනි arithmetic operator එක විදිහට ගන්න පුළුවන්. ඊට පස්සේ ආයෙමත් print එක දාලා මම x ගුණ කරනවා y කියන. ඔන්න හතරවෙනි විදිහට x ගුණ කිරීම y කියන එක ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය හතර අපි සාමාන්‍ය ජීවිතයේදී එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම කියන දේවල් සාකච්ඡා කරලා තිනවා. ඉතින් අපි මේකේ output එක අරගෙන බලමු කොහොමද වෙන්නේ කියලා. right. ඔයාලට පේනවා දැන් x එකතු කරා y ට කියන්නේ 10යි 5යි 15 වුණා. ඊළඟට x කින් අඩු කරා y එතකොට 10න් 5ක් අඩු වුණාම 5යි. ඊළඟට 10 බෙදෙනවා 5න් එතකොට 2.0යි කියලා එනවා මෙතන. මම ඒක ඉස්සරහට කියලා දෙන්නම්. මෙතන ඉන්නේ ඉතුරු බිඳුව තමයි මේ ඉන්නේ. මේක ෆ්ලෝට් එකක් විදිහට තමයි සාමාන්‍ය මේ බෙදීමේදී යූස් වෙන්නේ. ඊට පස්සේ මෙතන වැඩි කරා y එතකොට 10 වරක් 5 50යි කියලා අවුට්පුට් එක ආවා. right. මීට අමතරව මම මෙතන 15න් එකතු කරන්නම් තව එකක්. මම මෙන්න මේ විදිහේ දෙයක් කරනවා. මම x මෙන්න මේ විදිහට ප්‍රතිශත ලකුණත් එක්ක y කියලා දෙනවා. එතන මේ ප්‍රතිශත ලකුණ කියන්නේ මොකක්ද? අපි මේ ටික ක්ලියර් කරගෙන බලමු මේ ප්‍රතිශත ලකුණ කියන්නේ මොකක්ද කියලා. මම රන් කරගන්නම්කෝ. බිඳුවයි කියලා තමයි අපිට අවුට්පුට් එක එන්නේ. ඇත්තටම මේ ප්‍රතිශත ලකුණෙන් කියවෙන්නේ x y ගෙන් බෙදුවාම ඉතිරිය කීයද කියලා. 10 5න් බෙදුනාම ඉතුරු බිඳුවයි. මම ඔයාලට ඒක තේරෙන්න මෙතන අගයන් වෙනස් කරලා පෙන්නන්න. මම 10 4න් වගේ බෙදලා පෙන්නන්න. දැන් බලන්න. ඉතුරු 2යි කියලා තමයි ආවේ. ඉතිරිය ගන්න අවශ්‍ය නම් අපි යූස් කරන්නේ මෙන්න මේ ප්‍රතිශත මාර්ක් එක. right. ඊට පස්සේ මම තව එකක් ඇඩ් කරන්නම් මේ විදිහට. x වෙන මේ විදිහට බෙදීමේ ලකුණු දෙකක් එක්ක y. දැන් බලමු අපි මම මේ උඩ එක අයින් කරන්න. දැන් x 10යි y 4යි. අපි අවුට්පුට් එක බලමු. ආයෙත් උත්තරේ 2යි. ඒ කොහොමද? දැන් මම 10 බෙදනවා 4ෙන්. එතකොට 4 වරක් 2 8යි. ඉතුරු 2යි. ඒ විදිහටනේ අපි මෙන්දර කලින් ඉතුරු 2 ගත්තේ. 4 වරක් 2 8යි. මෙතන බෙදීමේ ලකුණු දෙකකින් අපි අදහස් කරන්නේ පූර්ණව බෙදනවා. ඒ කියන්නේ ඉතිරි නැතුව බෙදනවා. 10 4න් ඉතිරි නැතුව බෙදුවාම 2යි. 4 වරක් 2 8යි. අන්න ඒ විදිහට මේ පූර්ණව බෙදුවාම එන උත්තරේ තමයි මේ තියෙන්නේ. ඒකත් හරි. ඊට පස්සේ මම තවත් එකක් ඇඩ් කරන්න මෙන්න මේ විදිහට පල්ලෙහායින් x වෙන මේ වගේ අපි වැඩි කිරීමේ ලකුණු දෙකක් එක්ක y දුන්නොත් මොකද වෙන්නේ? මම මේක අයින් කරන්නම්. හරි. දැන් x තියෙනවා 10යි y තියෙනවා 4යි. ඇත්තටම මේ තරු ලකුණු දෙකෙන් අපි කතා කරන්නේ බලය 10යි 4 වෙනි බලය. අපි බලමු අවුට්පුට් එක. 10යි 4 වෙනි බලය 10 1000යි කියලා මෙන්න මේ විදිහට එනවා. ඉතින් මම මේක ඕනනම් තවත් ලේසි කරන්න. මෙතන 2යි කියලා මම දෙන්න. ඊට පහලින් 2ම දෙන්නම් කො 2 දෙවෙනි බලය. මම රන් කරගන්න. 2 දෙවෙනි බලය 4යි. ඉතින් අපි ඔන්න ඔය arithmetic operators ටික තමයි කතා කරේ. මම මේ ටික ආයෙමත් පාරට ලියාගෙන යන්න. මුලින්ම අපි කතා කරා
x එකතු කිරීම y ඊට පස්සේ අපි කතා කරා x අඩු කිරීම y ඊට පස්සේ අපි කතා කළා බෙදීම ඊට පස්සේ අපි කතා කරා ගුණ කිරීම ඊට පස්සේ අපි අලුතෙන් කතා කරේ ඉතිරිය ගන්න විදිහ ඊළඟට අපි කතා කරා පූර්ණව බෙදන එක සහ අවසානයේදී අපි කතා කරා බලය. ඔන්න ඔය විදිහට මෙන්න මේ arithmetic operators ටික හඳුන්වලා දෙන්න පුළුවන් Python වල තියෙන. ඉතින් අපි මේකට අගයක් assign කරලා අරගෙන බලමු අපි උත්තර ටික කොහොමද වෙන්නේ කියලා. මම මේක ක්ලියර් කරගන්නවා. දැන් අපි රන් කරගමු. හරි. ඔයාලට පේනවා මේම උත්තර ටික එනවා. මම එක එක ආයමත් පැහැදිලි කරන්නම්. 5යි 10යි 15යි කියලා උත්තරය ආවා. මෙතන මේ ඍණාගයක් ඇවිල්ලා තියෙන්නේ අපි 5න් 10ක් අඩු කරපු නිසා. ඊළඟට මෙතන 0.5යි කියලා ඇවිල්ලා තියෙන්නේ 5 බෙදීම 10 නිසා. ඊළඟට මෙතන 50යි කියලා ඇවිල්ලා තියෙනවා 10 වරක් 5 50යි. ඊළඟට මෙතන ඉතිරිය ගත්ත අපි ඉතිරිය 5යි. ඊළඟට මෙතන පූර්ණව බෙදුවාම එන්නේ 0යි. ඊළඟට මෙතන බලය විදිහට ඇවිල්ලා තියෙනවා මෙන්න මේ ලොකු ගාණක්. ඒ කියන්නේ 5 10 වෙනි බලය. හරි. මම හිතනවා ඔයාලට arithmetic operators ටික තේරෙන්නේ නැති කියලා. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.